ඔයාගේ ෆෝන් එකේ තියෙන ප්‍රයිවට් ෆොටෝස්, වීඩියෝස් හංගන්න වෙනම ඇප්ස් දාගෙන ෆෝන් එක ස්ලෝ කරගන්න ඕනේ නෑ. අද මම කියලා දෙන්නම් කිසිම ඇප් එකක් නැතුව ඔයාගේ ෆයිල්ස් ආරක්ෂිතව හංගන සුපිරිම ට්‍රික් එකක්. මුලින්ම ඔයාට හංගන්න ඕනේ ෆොටෝස් දෙක ගැලරි එකෙන් බලාගන්න. ඊට පස්සේ ෆෝන් එකේ ෆයිල් මැනේජර් එකට ගිහින් අලුත් ෆෝල්ඩර් එකක් හදාගන්න. ඔයාට කැමති නමක් දෙන්න පුළුවන්. මම මෙතන My Picture කියලා දෙනවා. දැන් අර හංගන්න ඕනේ ෆොටෝස් ටික මේ අලුත් ෆෝල්ඩර් එකට මූව් කරගන්න. දැන් තමයි මැජික් එක. මේ හදාගත්ත ෆෝල්ඩර් එක රීනේම් කරන්න. නම වෙනස් කරන්නේ නැතුව නමේ මුලටම තිතක් තියලා සේව් කරන්න. දැන් ඔයා ගැලරි එකට ගිහින් බැලුවොත් ඔයාට පෙනෙයි ඒ ෆොටෝස් ටික සම්පූර්ණයෙන්ම අතුරුදහන් වෙලා කියලා. ෆොටෝස් ටික හයිඩ් වුණාට තාම ෆයිල් මැනේජර් එකේ මේ ෆෝල්ඩර් එක පේන්න තියෙනවා. ඒකත් සම්පූර්ණයෙන්ම නැති කරන්න සෙටින්ග්ස් වලට ගිහින් show hidden files කියන එක ඕෆ් කරන්න. දැන් මේ ෆෝල්ඩර් එක ෆයිල් මැනේජර් එකෙනුත් අතුරුදහන්. මෙතනදී show hidden system files කියන එකත් ඕෆ් කරලා තිබ්බොත් ගොඩක් හොඳයි. මොකද එතකොට Android system එකට අදාළ වැදගත් ෆයිල්ස් වෙන කාටවත් පේන්නේ නෑ. කවුරු හරි වැරදිලා හරි ඒවා ඩිලීට් කරොත් ෆෝන් එකේ OS එකට ප්‍රශ්න එන්න පුළුවන් නිසා ඒක ඕෆ් කරලම තියන්න. මේ ට්‍රික් එක පාවිච්චි කරලා ෆොටෝස් වගේම ඔයාගේ වීඩියෝස් වුණත් මේ විදිහටම ලේසියෙන්ම හයිඩ් කරගන්න පුළුවන්. අනිවාර්යයෙන් try කරලා බලන්න. මේ වගේ තවත් සුපිරි Android tricks දැනගන්න Nexora Lab YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා සෙට් වෙන්න. ඒ වගේම අලුත්ම ටෙක් අප්ඩේට්ස් එසැනින් දැනගන්න අපි ටෙක් සිංහල WhatsApp channel එකටත් අනිවාර්යයෙන්ම join වෙන්න. ගිහින් එන්නම්. සුබ දවසක්.